Guys, here with the brand new video මචං. ඉතින් අද තියෙන්නේ CS match එකක්. හරි. නිකන් ගන්න නේ මචං, මේක මේ one tap only එකක්. තනිකර one tap විතරයි ගන්න. දන්නවනේ ඉතින් වැඩේ තමයි ඉතින් ඈ. මෙහෙම ඉතින් ගහ ගන්න බෑ. හැබැයි චැලෙන්ජ් නම් චැලෙන්ජ් one tap විතරයි ගහන්නේ. Okay, let's see. ඉතින් මේ විදිහට ගිහිල්ලා මචං තියෙන අඩුම කුඩුම ඔක්කොම ගන්න ඕනේ. නැත්තම් කෙලවෙනවනේ. ඒ හින්දා තියෙන ඒවා ඔක්කොම අරන් දැම්මා. බලමු. ප්‍රථම නොක්ඩවුන් එක වාර්තා කරනවා. නමුත් වටත් පොඩ්ඩක් කෙලවුණා. ඉතින් however මම නොක් කරා. ඉතින් මම ප්ලේ කරන සීන් ටික විතරක් මං ඔයාලට පෙන්නන්නම්. අනිත් ඒවා අපි කපමු. ඔයාලා කාලය අපරාධේ. කොහොම හරි මචං පළවෙනි රවුන්ඩ් එක සාර්ථක විදිහට වින් කරනවා මචං. අපේ උන් ගැම්මක් ඇල්ලුවා. රෙස්පෙක්ට්. මචං දෙවෙනි රවුන්ඩ් එක මචං මට ගන්න ගන්න නැත් තිබ්බේ නෑ. හරිද? චැලෙන්ජ් නම් චැලෙන්ජ්. ඒ හින්දා M500ම ගත්තා. හරිද? අපි ඉතින් බලමු මචං මොකද වෙන්නේ කියලා. මං ඉතින් වටෙන් ගියා මචං. දැන් මේකේ මෙහෙමයි, මේකේ සාධාරණ සටන් කරන්න බෑ මචං. හරිද? මොකද ඉතින් මචං මට තියෙන හිච්චි ගන්න එක උන්ට තියෙනවා පතාර ගන්න. හරිද? ඒ හින්දා මේ අපරාධේ එතන ෆයර් කරේ මචං. දැන් උන් දන්නවා අපි වටෙන් එනවා කියලා. හරි, it's ඕකේ මචං අපි යන්. ඩ්‍රොප් එක තියෙනවා මචං, ඩ්‍රොප් එක ගමු ගැම්මට. අර ගස් බලලා ඩ්‍රොප් එකට ගියා. මේ ඩ්‍රොප් එක එපා. බලමු ඩයල් එක කොහෙද ඉන්නේ කියලා. එතන ඉන්නවා ඩයල් එක. ඩයල් එක ඉන්නවා. ඩයල් එක යනවා මචං. හරිද? වැදුන්නේ නෑ මචං. හරිද? එහෙම තමයි මචං. ඉතින් අදින්නේ නෑනේ. ඔයි අඩෝ. උයි මයි හැංගි මුත්තු කරනවා. ඒ අඩෝ. නයිස් මචං. ආ ගැම්මට තව ඩයල් එකක් ආවා මචං. මොරාල් වෙලා ඉන්නේ කොල්ලා. ඔන්න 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 අඩෝ අඩෝ. නයිස්. ඉතින් එයා හරියට මචං, කිල් දෙකක් වාර්තා කරන ඌ ආයේ නොක් වුණා. ඉතින් ඒකට කරන්න දෙයක් නෑ මචං. ඉතින් ඒ රවුන්ඩ් එකේ විදිහට වින් කරනවා. ඉතින් ඔයාලා දැක් දකින්න ඇති. ඉතින් ඒක පේනුණා නේද? මේ මං කියන්න ඕනේ. ඊළඟ රවුන්ඩ් එක මචං මම මෙන්න මේ මගුලේ අලුත් ගන් එක ගත්තා මචං. ඒකෙන් ගහන්නත් බෑ හැබැයි. මේකත් වන් ටැප් වදිනවා කියලා මට පරවියෙක් කීවා. පියාඹලා ආපු. ඉතින් මං ඒක ගත්තා. කොහොම හරි මචං අපි යන් මචං ඩ්‍රොප් එක තමයි අංක එක මචං. ෆැක්ට්ස් මචං මේවා ලියලා තියාගන්න. තුන්වෙනි ෆැක්ට්ස් මචං මේ තුන්වෙනි ෆැක්ට් එක ලියලා තියාගන්න ඉල්ල. ඩ්‍රොප් එක පුදන ගමන් ඉන්නේ. එහා පැත්තේ රැල්ලක් ඉන්නවා මචං. හරි. ඔට ස්කෝප් කරලා එකපාර ඔළුවට ගහගත්තොත් අම්මෝ බං. අඩෝ හොඳ වෙලාවට අයින් වුණේ ඈ. තව පොඩ්ඩෙන් කෙලවෙනවා ඉතින්. ඔය ඒම් කරලා ගැව්වනේ. මචං ඩ්‍රොප් එක ගමු. මොනවද තියෙන්නේ බලමු. මචං MP5 එපා මචං අපිට. MP5 එපා. අපි මචං වන් ටැප් නම් වන් ටැප්, චැලෙන්ජ් නම් චැලෙන්ජ්. මං මචං බලන්න මොකද වෙන්නේ කියලා. මේ හරි ඉන්නව ඩයල් එක. අඩෝ අඩෝ ඊ. මුන් සැඟවිලා පාර දෙනවනේ. අඩෝ ෂොට් එක මිස් වුණා මචං. කරන්න දෙයක් නෑ. එහෙම තමයි මචං, ප්ලේ කරද්දි ෂොට් මිස් වෙනවා. බලමු ඩයල් එකට කොහොම හරි ගහ ගන්න ඕනේ ගැම්මට. ආයෙත් මිස් වුණා මචං. ගැම්ම අඩෝ මේ මෙතනත් ඒක ඉන්නේ. දැන් ඕ මට ඇස් පේන්නේ නෑ, කන් ඇහෙන්නේ නෑ මාර කේස් එක. කමක් නෑ, අපි උට ගහගමු ගැම්මට. අරුගේ වැඩක් නෑ. ගැව්වා. අඩෝ ඉතින් ඇඟට වැදුනේ, කරන්න දෙයක් නෑ. අඩෝ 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 අඩෝ. ආසි දැන් ඉතින් කියන්න එපා මචං ඇඟට ගැහුවේ කියලා. ඉතින් කරන්න දෙයක් නෑ. කොහොම හරි මචං මං වන් ටැප් අඩෝ. ඕ මොකයි ප්‍රශ්නේ හරිද? අවුලක් නෑ මචං, ගැජට් එකක් ආවා මචං. ආච්චි ගැජට් තියෙන දැනුත් ඈ. කොහොම හරි කමක් නෑ. ඉතින් ගොඩ යනවනේ. අඩෝ. ආයෙ නොක් වුණා මචං. මට මාර වාසනාවක් තියෙන. ඉතින් ඔය ආකාරයෙන් මචං ඉතින් ඒ රවුන්ඩ් එකත් කියලා වුණා. හැබැයි අපේ අනිත් උන් ටිකක් ගැහුවා. ඒ හින්දා හිතන්න එපා මචං 3-0 ඔකසෙන් අපි තාම විනි මූව්මන්ට් එකේ ඉන්නේ. ඉතින් මට මේ රවුන්ඩ් එක මචං ගන්න SVD තමයි තිබ්බේ මචං. හරිද? අනිත් ඔවුන් සෙට් වුන්නේ නෑ එච්චර. හරි. කොහොම හරි SVD අරන් ගැම්මට ඒ රවුන්ඩ් එක යවන්. ඒ අතර කියන්න ඕන මචං සබ් කරන මචං ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා සෙට් වෙන්න. ඉතින් කොල්ලෝ මේ වගේ එක එක මගුල් ඉතින් ඉස්සරහට එයි. ඉතින් බලන් ඉඳපල්ලා ගැම්මට. ඉතින් ඩ්‍රොප් එක තමයි මචං අංක එක හැම වෙලේම ඩ්‍රොප් එක ගහමු. ඔය අතරේ පොඩ්ඩක් ටුක් කරලා මෙහා පැත්තට ගිහලා උන් දැක්කේ නෑ මං මෙතෙන්ට එනවා. ගැම්මට ගැව්වා. ඒක වෝල් එක දැම්ම නැත්තම් ලොවෙත් වදිනවා මචං ඈ. ආයෙ කතා කරන්න එපා. වෝල් එක දැම්ම නැත්තම් ලොවෙත් වදිනවා. අපි අනිත් ඩයල් එක ගියා මචං ඒ පැත්තට. අපිත් බලමු මොනවද තියෙන්නේ කියලා. ස්කයි එකක් තියෙනවා මචං. ගහන්නේ නෑ ගත්තට. ගත්තට ගහන්නේ නෑ, බය වෙන්න එපා. මේ ඇත්තමයි කියන්නේ. මං බලන්න අපි උන් සප් එකක් දෙන්න ඩ්‍රෝන් එක දාමු ගැම්මට. කෝ ඩයල් එක දුවනවා මචං ගැම්මට. ඊසි දැක්කනේ ඉතින් ඔන්න ඔහොමයි ඉතින් අපි ගන්න මචං. ඉතින් ඔච්චරයි ඉතින්. ගන්න දෙයක් නෑ 4-0 ඊට පස්සේ අපි දින්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ගුණ පුස.